ඉතින් hello guys ඔන්න හැමදාමත් වගේ ඔයගොල්ලෝගේ බඩ ජාරය ඇවිල්ලා තියෙන සුපිරි වීඩියෝ එකක් අරගෙන මේ පාරත් ගිය ටිකේම කෑවේ මේ සැර අඩු කෑ මේ කියන්නේ පළතුරු ඒ වගේම චොකලට් වගේ දේවල් තමයි අපි ගිය ටිකේම කෑවේ. ඉතින් මට හිතුණා අද සැර කෑමක් අරන් එන්න ඕන කියලා ඔයගොල්ලොන්ට. ඉතින් අපි ගොඩක් කාලෙකින් සැර කෑමක් කෑවෙත් නැහැ. ඉතින් අද අරන් වෙලා තියෙන්නේ සැරම සෝස් එකක්. මේකත් ඇමරිකාවේ තමයි හදන්නේ. ඔයගොල්ලෝ මම ඉස්සෙල්ලාම පෙන්නන්නම් මේකේ පෙනුම කොයි වගේද කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති. ඔයගොල්ලොන්ට මම පෙන්නන්නම් මේකේ කිකිඩක් ගේකුත් අපිට හම්බෙලා තියෙනවා මේකත් එක්කම. ඒක තියෙන්නේ ඇත්තටම ගුවොත් ඔලු කට්ටක්. ඔයගොල්ලෝ පේනවනේ. ඒකෙන්ම පේනවා මේ කොච්චර සැර සෝස් එකක්ද කියලා. මේක නම තමයි after death sauce. ඒ කියන්නේ මරණයෙන් පසු සෝස් එක කියන එක. මේ ගහලම තියෙනවා මේක ලෝදිය වගේ සැරයි කියලා. ඉතින් try කරලා බලමු ඇත්තටම මේක ලෝදිය තරම්ම සැරද කියලා. ඉතින් මේක try කරලා බලන්න මං ගාව තියෙනවා chicken ටිකක්. බෙදපු chicken ටිකක් තමයි මෙතන තියෙන්නේ. මේක මූලික වශයෙන්ම හදන්නේ මේ habanero කියන මිරිස් වර්ගයෙන්. ඉතින් ඊට අමතරව මේකට දානවා කැනයින් කියන මේ මිරිස් වර්ගය. මේක මිරිස් වලට අමතරව මේ ගොඩක් කුළු බඩු වර්ග තියෙනවා. ඒ කියන්නේ මේ කුරුඳු ඒ වගේම මේ ලූණු වගේ දේවල් මේක දාලා තියෙනවා ඒගොල්ලෝ. තව එක පාරක් පෙන්නන්නම් අපි කන්න කලින් පෙනුම කොයි වගේද කියලා ඔයාලා පේනවනේ. වීඩියෝ ගන්න කලින් පොඩ්ඩක් මතක් කරගන්න අනිවාර්යෙන් බටන් එක subscribe කරලා තියාගන්න. ඉතින් ඒ වගේම තමයි එහා පැත්තේ bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. ඉතින් එතකොට පුළුවන් ඕගොල්ලන්ට මගේ වීඩියෝස් මිස් කරන්න නැතුව ටක් නෑර බලන්න පුළුවන්. ඉතින් guys ඒ වගේම තමයි මගේ traveling vlog එක. ඉතින් දැන්ටමත් ගොඩක් කට්ටිය මම subscribe කරලා තියෙනවා. ඉතින් කැමති කට්ටිය ඉන්නවනම් අනිවාර්යෙන් මේ subscribe පාරක් දාලා set වෙන්න. පහලින් තියෙන link එක මම දාලා තියෙන්නේ මේ පහළ description එකේ. දැන් තියෙන්නේ අපි වීඩියෝ එකට බහින එක. දැන් අපි try කරලා බලන්න තමයි තියෙන්නේ. මම ඔයගොල්ලන්ට කියලා දීලා තියෙන දැන්ටමත් මේ සෝස් එක ගැන හැමදේම try කරන්න කලින් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් අපේ අනිත් YouTubersලා කොහොමද මේක react කරලා තියෙන්නේ. ඉතින් බලා ගන්න. මෙහෙම තමයි අපි කට්ටිය react කරලා තියෙන්නේ. ඔයගොල්ලෝ හොඳටම දකින්න ඉතින් මේකේ රියැක්ෂන්ස් කොයි වගේද කියලා ඉතින් බලමු. බඩජාරියටත් මේ වගේ වෙයිද මොනවා වෙයිද දන්නේ නැහැ ඇත්තටම. ඉතින් අපි ඕපන් කරන්න යන්නේ. ඉතින් guys පේනවා ඇති මේගොල්ලෝගේ පැකේජින් එක හොඳට සීල් කරලා හදලා තියෙනවා. ඉතින් හොඳයි එහෙම තියෙන එක. එතකොට සෝස් එකේ මේ ෆ්‍රෙෂ්නස් එක හොඳට තියෙනවා. ඉතින් guys මම මේක ඕපන් කරන්න ගිහිල්ලා මේක තිබ්බ කිඩක් එක මගේ අතින් කැඩුනා. කොල්ල පේනවා ඇති කොයි වගේ ලස්සන කිඩක් එකක්ද කියලා මේක. ඔලු කට්ටක් තමයි තියෙන්නේ. ඉතින් ඔන්න ඕපන් කරගන්න යන්නේ guys. බලමු ඇත්තටම මේ කියන තරම් සැරද කියලා. පිස්සලා දාගමු. ඕගොල්ලන්ට මම හොඳට ලං කරලා පෙන්නන්නම්. ඇත්තටම ගොඩාක් ලොකු සැර සෝස් එකක් කියලා තමයි මේ කට්ටිය කියන්නේ නං. බලමු ඇත්තටම මේක සැරයිද කියලා. ඉතින් ඔන්න guys try කරලා බලන්න යන්නේ. පළවෙනි කෑල්ල ඉස්සෙල්ලා පොඩ්ඩක් තියෙන කෑල්ලක් කාලා බලමු. ඉතින් ඔන්න මම ඕගොල්ලෝ ලං කරලා පෙන්නන්නම්. පේනවනේ. guys ඇත්තටම මේක මං හිතුවට වඩා සැරයි. අනිවාර්යෙන් කියන්න ඕනේ. සැර වුණාට ඇත්තටම මේක රසයි. ඔකෝර පේනද මේ මූණ පෙනුම සම්පූර්ණයෙන්ම වෙනස් වුණා. කඳුළු පොඩ්ඩක් ආවා. නමුත් මේ සෝස් එක පට්ට රසයි. රස නිසා කණ්ඩ හිතෙනවා. guys mah itu udah biasa rakyat mampu. Udah. අද මං ගාව වතුරයක්වත් නැහැ.
ඔන්න පේනවනේ. දැන් තමයි මේ සර දැනන්න ගන්නෙ. අම්බෝ. ඉතින් ඇත්තම කිව්වොත් මේක අපේ අර සරමසර කොරියන් සෝස් වල ඇත්තටම පට්ට සරයි කියන්න ඕනේ. ඉතින් ඇත්තටම මේ වගේ සර සෝස් එකක් කනවා කියන්නේ වෙනම ආතල්ලයක්. ඉතින් guys මේ වගේ සර සෝස් එකක් කනවා කියන්නේ පට්ට වෙනම ආතල් එකක්. ඒක හැමෝටම මේ සෙට් වෙන ආතල් එකක් නෙමෙයි. බෝ අදාම් පේනවනේ. දැන් නම් guys පට්ට සරයි. කොල්ල පේනවාද මගේ මූණ කොයි වගේද කියලා? Wow. මුණ පැහැදිලි මුණ දාඩි දාලා එහෙම තියෙනවා. wow. පේන සෝස් එක. තවදුරටත් කන්න බෑ guys මේක. මිලට නම් කන්න අමාරුයි. ඉතින් guys මේ වගේ සරක් ආවම පැනස දේවල් කාලා ඇත්තටම තේරුමක් නැහැ. සරයි විසන් ඉන්න එක තමයි හොඳම දේ. ඒතකොට සරයි බීම අඩු වෙලා යනවා ටික ටික. කොල්ල පේනවාද මූණ පෙනුම කොයි වගේද කියලා. දැන් අඩ කඩු වේගෙන එන්නේ.
ඔන්න පේනවා ඔලු කට්ට. මේක මෙහෙම ඔලු කට්ටක් තිබ්බේ නිකන් නෙමෙයි ඇත්තටම ගුවොත්. ඒක තිබ්බ එක සාධාරණයි. ඉතින් ඒ ඔයගොල්ලෝ පේන අපි මේ සෝස් එකෙන් බායකට කිට්ටු වෙන්න කාලා තියෙන්නේ. බෑනේ මෙතන වෙනකන් අපි කෑවා මේකෙන්. ඉතින් ඒ ඔයගොල්ලෝ දකින්න නැති අපේ after that sauce එකේ තත්ත්වයේ reaction එක කොහොමද කියලා. ඉතින් ඇත්තටම මේක පට්ට සරයි. මේ reactions බොරු reactions නෙමෙයි. ඉතින් මගේ channel එකේ තියෙන ඔක්කොම ඇත්ත reactions තියෙන්නේ. ඒක ඔයගොල්ලෝ දන්නවා එක ගැන. මගේ channel එක බලන පිටරට කවුරු හරි එනවනම් මේක ඇත්තටම ඕඩර් කරලා කාලා බලන්න පට්ටම සරයි. ඉතින් guys ඔන්න විදිහට තමයි අපි අද සරමසර සෝස් එකේ වීඩියෝ එක ඉවර වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති පට්ටම සර සෝස් එකක් මේක නම්. තාම සර ඉවර නෑ. තාම සර ගිහින් නෑ. මං හිතනවා ඔයගොල්ලෝ මගේ වීඩියෝ එක හොඳට එන්ජොයි කරන්න ඇති කියලා. ඉතින් guys අනිවාර්යෙන් සෙට් වෙලා ඉන්න තාම ඉස්සරහටත් මේ වගේ සුපිරි වීඩියෝ එන්න තියෙනවා. මේ වීඩියෝ එකෙන් මම අද සමු ගන්න අපි ඉස්සරහට තාම මේ වගේ සුපිරි වීඩියෝ වලින් හම්බෙමු.